අත්තනගල්ලේ අලවල පාරේ තමයි මෙතන මේ පර්චේස් 100ක ඉඩමක අපි ඉන්නේ. එතන පැල 500ක ප්‍රමාණයක් දාන්න පුළුවන්. පර්චේස් 100 කියන්නේ පර්චේස් 20කට අපි පැල 100යි නේ දාන්නේ. ඒ පර්චේස් 100ට අපිට පැල 500ක් දාන්න පුළුවන්. මේ වෙනකොට පැල 400ක වගේ ප්‍රමාණයක් හිටවලා තියෙනවා. අඩි 6න් 6ට පරතරේ තියලා වල කපලා බැකෝ එකෙන් පොර කිලෝ 2ක් දාලා තමයි මේ වල්ලපට්ට පැලේ ඉඳලා තියෙන්නේ. ඉතින් මේ වගාවත් කරන්නේ මීරිගම ශාඛාවෙන්ම තමයි, හරිත ලංකා ප්ලාන්ටේෂන් සමාගමේ මීරිගම ශාඛාවේ. අත්තනගල්ල ප්‍රදේශයේ මං හිතන්නේ මේ වෙනකොට අපි ප්‍රොජෙක්ට් පහක් හයක්ම ලොකු වගාවන් කරලා තියෙනවා. අක්කරය, පර්චේස් 100 ඒ වගේ ප්‍රමාණයන්. ඉතින් අපි එක්ක සම්බන්ධ වෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් වල්ලපට්ට වගාව ආයෝජනය කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 071 167 23 53 දුරකථනයට කතා කරන්න, අපිව සම්බන්ධ කරගන්න. අපි ඒ විස්තර ටික ඔක්කොම ගනුදෙනුකරුගේ ඉඩම බලලා පැහැදිලිව ඒ හැම දේම ගනුදෙනුකරු සමග සාකච්ඡා කරලා වගාවේ වැඩ කටයුතු ටික අවසන් වන තුරුම මේ විදිහට අපේ සමාගමෙන් සර්විස් එක දෙනවා. ඉතින් ඒ වගේම නඩත්තු කටයුතු මින් ඉදිරියට අවුරුදු 8ක කාලය පුරාවටම මාස 3කට සැරයක් වගා නිරීක්ෂණ කටයුතු අපේ තාක්ෂණික නිලධාරීතුමන්ලා මේ වගාව බලන්න එනවා. ඊට අමතරව මාස 10න් 10න් අතු කප්පාදු කිරීම සිදු කරනවා. ඒ හැම දෙයක්ම කරලා තමයි අපි මිලදී ගැනීමක් කරන්නේ. ඒ මිලදී ගැනීමක් කරනවා කියලා තමයි අපි ගිවිසුම් පොතක් නිකුත් කරන්නේ. අවම මිල ලක්ෂ දෙකේ මුදලක් ගිවිසුම් පොතේ සඳහන් කරලා. මේ විදිහට ප්‍රධාන පාර අයිනෙමයි මේ වගාව තියෙන්නේ.